අදත් මම දුලු පුතාලට පෙර පාසල් පාඩමක් අරගෙන ආවා. අද අපි ඉංග්‍රීසි හෝඩියේ දෙවෙනි අකුර ඉගෙන ගන්න යනවා. අපි බලමු ඉංග්‍රීසි හෝඩියේ දෙවෙනි අකුර මොකක්ද කියලා. අපි කලින් පළවෙනි අකුර ඉගෙන ගත්තා. අද අපි දෙවෙනි අකුර තමයි ඉගෙන ගන්නෙ. මොකක්ද මේ අකුර? මේ තියෙන්නේ. මේ අකුරට අපි කියන්නේ B. B අකුර. මොකක්ද? B. B. sound එක B. B sound එක B. හරි අපි දැන් මේ අකුර ලියන හැටි ඉස්සෙල්ලා ඉගෙන ගමු. ඉස්සෙල්ලාම අපි ඇඟිල්ලෙන් ලියමු. ඔන්න මම ඉස්සෙල්ලාම ඇඟිල්ලෙන් ලියනවා. මෙන්න මෙහෙම ඉරක් යනවා පල්ලෙහාට. ඊට පස්සේ මෙතනින් මෙන්න මෙහෙම ගියා. මෙහෙම ගියා. අපි B අකුර ලියන්නේ එහෙමයි. මෙන්න මෙහෙම ඉරක් පල්ලෙහාට ගැහුවා. මෙන්න මෙහෙම යනවා. මොකද්ද මේ අකුර? B. sound එක B. අපි දැන් වචනත් ඉගෙන ගමු. B අකුරෙන් කියවෙන වචන. රූප මං ඇඳලා තියෙනවා. අපි දොළ පුතාලට පේනවා ඇති. අපි ඉතින් දැන් වචන බලමු මොනවද කියලා. ඉස්සෙල්ලාම තියෙන වචනේ මොකක්ද බලමු. මේ රූපේ බලන්න. මොකද්ද මේ? සීනුවක් නේද? සීනුවට ඉංග්‍රීසියෙන් කියන්නේ bell. bell. සීනුව bell. මේ මොකක්ද? පෙට්ටියක් නේද? පෙට්ටියට ඉංග්‍රීසියෙන් මොකක්ද කියන්නේ? box. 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 මේ මොකද්ද? බෝලයක් නේද? බෝලෙට ඉංග්‍රීසියෙන් මොකක්ද කියන්නේ? ball. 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 හරි. ඔන්න අපි දැන් අපි වචනත් ඉගෙන ගත්ත B අකුරෙන් තව වචන ගොඩක් තියෙනවා. මම අද ටිකයි කිව්වේ. bell. B. bell. bell. box. B. box. B. box. ball. ball. B. ball. හරි. ඔන්න අපි දැන් bell එක, box එක, ball එක. අපි අද වචන ඉගෙන ගත්තා B අකුරෙන් කියවෙන. මේ අකුරට අපි B අකුර කියනවා. sound එක B. හරි. අපි එහෙනම් දැන් මේක ලියන්නත් ඉගෙන ගමු. පුතාලා අම්මට කියලා ඉස්සෙල්ලම මෙහෙම B අකුර ලියාගෙන පැන්සලෙන් මේ විදිහට ලියන්න පුරුදු වෙන්න ඕන. පළවෙනිම වැඩේ. මේක තමයි ඉස්සෙල්ලම කරන්න ඕන. මේ විදිහට B අකුර ලියන්න ඕන. අපි මේ B අකුරට කියනවා capital B කියලා. capital B. ලොකු අකුරක් හින්දා අපි capital B කියනවා. capital B. sound එක මොකක්ද? B. B. ඔන්න දැන් B අකුර ලියන හැටි දන්නවනේ. B අකුර ලියන්න පටන් ගන්නෙ කොතනින්ද කියලා දන්නවා. මේ capital B නේ. simple B කොහොමද ලියන්නේ? simple B. මෙන්න simple B. මේකට අපි කියන්නේ simple B. ඉස්සෙල්ලා අපි ඇඟිල්ලෙන් ලියමු. මේක capital B, simple B. හරි. ඉස්සෙල්ලා අපි මේ simple B එක ඇඟිල්ලෙන් ලියමු. මෙහෙම ගියා පල්ලෙහාට ඉරක්. ආපහු උඩට ඇවිල්ලා මෙන්න මෙහෙම ගියා. ආපහු සැරයක් මම ලියනවා බලා ගන්න හොඳට. මෙන්න මෙහෙම. මොකද්ද මේ අකුර? simple B. දැන් simple B අකුරත් අපි දොළ පුතාලා ලියන්න පුරුදු වෙන්න ඕන. පැන්සලෙන් මේ විදිහට ඔයාලා අම්මට කියලා ඉස්සලා ලියාගෙන ඒකේ උඩ ලියලා පුරුදු වෙන්න ඕන. ඒක තමයි දෙවෙනි වැඩේ. බලා ගන්න හොඳට ඉස්සෙල්ලම කොහොමද simple B අකුරත් ලියන්නේ කොහොමද කියලා මම මේ ලියන විදිහටම ලියන්න ඕන. දැන් අපේ දොළ පුතාලා මොකද කරන්නේ? ඉස්සෙල්ලම capital B, simple B දෙකම ලියන්න ඕන. අම්මට කියලා ලියාගෙන ඒක උඩ ලියලා පුරුදු වෙන්න. ඊට පස්සේ පිටුවක් පිරෙන්න මේ B අකුරු දෙකම capital එකයි simple එකයි දෙකම පිටුවක් පිරෙන්න ලියන්න ඕන. ඒ වැඩේ අනිවාර්යෙන්ම කරන්න. මේ අකුරට අපි මොකද්ද කිව්වේ? capital B, simple B. sound එක B. හරි. එහෙනම් මේ වැඩේ අනිවාර්යයි. අපි ඊළඟට බලමු මොකද්ද කරන්න කියලා.
ඊට මම ඔන්න කැපිටල් B අකුර මෙහෙම ලියන් තියෙනවා. ඊට පස්සේ මෙහෙම පාට කොළ වලින් කොටු කපලා තියෙනවා. දැන් අපි දුල පුතාලා දන්නවා කතුරෙන් කපන්න. ඉතින් මේ විදිහට පොඩියට කොටු කපා ගන්න. ඊට පස්සේ අපි දැන් B අකුර ලියපු විදිහටම අලවන්නයි යන්නේ. උන්න මං ඉස්සෙල්ලම ගම් ටික ගානවා. ගම් ගන්නෙත් මම ඔයාලට පේන්න ඕන හින්දායි මතක් වෙන්න ඕන හින්දායි අකුර ලියන විදිහටම ගම් ගන්නවා. ඊට පස්සේ අපි අලවන්න පටන් ගන්නෙ. දැන් දුවල පුතාලත් අනිවාර්යෙන්ම මේ විදිහටමයි කරන්න ඕන. ඔයාලට මං කරන ක්‍රමෙත් කිව්වා. මොකක්ද? වීඩියෝ එක ස්ටොප් කරන්න, අම්මට කියලා ලියා ගන්න, ඊට පස්සේ මාත් එක්කම අලවන්න පටන් ගන්න. ඒ වැඩේ එහෙම කරන්න. කොට ඔයාලට වරදින් නැති හින්දායි මං මේ විදිහට කරන්න කියලා මතක් කරේ. ඔන්න දැන් මම මෙහෙම කොටු අරගෙන අලවන්න පටන් ගන්නෙ කොතනින්ද? මෙන්න මෙතනින්. ලියන තැනින්. ලියන්න පටන් ගන්න ඕන තැන ඉඳලමයි අපි අලවන්නත් ඕන. දැන් ලොකු කොටු එහෙම තිබුණොත් මොකද කරන්නේ? ඒක අතින් හරි කතුරෙන් හරි කමන්නේ චුට්ටක් පොඩියට කපන්න. මෙහෙම පාටින් ඇලෙව්වට කමන්නේ. බලන්න මම ළඟින් ලස්සනට අලවනවා. මගෙත් එක්කම කරන්න කියන්නේ එතකොට ඔයාලට වරදින් නැති වෙන්නයි. තව මොකක්ද අඩුපාඩු තියෙනවා නම් හොඳට බලා ගන්නත් පුළුවන්. ඔයාලගේ අතින් එතකොට කිසිම අඩුපාඩුවක් සිදු වෙන්නේ නැහැ. අපේ අම්මලාත් උදව් කරන්න. දැන් ඔන්න මම ඉස්සෙල්ලම අකුර මේ B අකුර ඉස්සෙල්ලම අපි ලියන කොටස තමයි මේ අලවල ඉවර කරන්නේ. දැන් ඔයාලත් මේ විදිහට අලවන්න බලන්නේ නම් දැන් මං අලවනවා. හරි ඔන්න දැන් මම මේ කොටස අලවලා ඉවරයි. ඊළඟට කොහොමද අපි ලියන්න පටන් ගන්නෙ? ඊළඟට මෙන්න මෙතනින් අපි පටන් ගන්නෙ නේද? මෙහෙම කරා මෙහෙම ඉර ගිහිල්ලා තමයි මෙන්න මෙතනින් මෙහෙම ඉන්නේ අකුර නේද? එහෙනම් ඒ විදිහටමනේ අලවන්නත් ඕන. ඔන්න මම දැන් මෙතනින් පටන්ගෙන අලවනවා. යඳුවල පුතාලත් ඒ විදිහටමයි කරන්න ඕන. මේ මං කරන විදිහටමයි කරන්නත් ඕන. උන්න අද මම වැඩ ගොඩක් තුන්න කරන්න මේ ටික අනිවාර්යෙන් කරන්න ඕන. ඔන්න බලන්න මම මේ කොටස අලවලා ඉවරයි. යඳුවල පුතාලත් මේ විදිහට අලවලා තියෙන කියලා හොඳට බලන්න. දැන් ඔන්න ඊළඟට කොතනින්ද පටන් ගන්නෙ? මෙතනින්. අපි අකුර ලියන විදිහටමනේ අලවන්නේ. මේ විදිහට මේ බලන්න ළඟින් අලවන්න. එතකොට හිඩස් ඉතුරු වෙන්නේ නැති වුනහමත් පිළිවෙලයි. අපි පිළිවෙලට අලවන්නත් දැනගන්න එපයි නේද? පිළිවෙලත් ඉගෙන ගන්න ඕන. වැඩක් කරද්දී පිළිවෙලට කරන්නත් ඉගෙන ගන්න ඕන. ඒක හින්දායි මම මේ මතක් කරන්නේ තව තවත්. දැන් ලොකු කොටු තියෙනවා නම් ඒ හරියට ලොකු කොටුවක් ඇලෙවුවොත් අර අකුරේ හැඩේ පේන්නේ නැහනේ. ඒක හින්දා කපලා අයින් කරාට කමන්නේ. දැන් කතුරෙන් කපන හැටි මම තුළු පුතලට කියලා දීලා තියෙනවා. දැන් කතුර භාවිතා කරන හැටි අපි දුල පුතලා දන්නවා. දැන් මේ විදිහට මේ අකුර සම්පූර්ණයෙන් අලවන්න. දැන් මම අකුර අලවලා ඉවරයි. මොකද්ද මේ අකුර මතකයිද? B. capital B. නම් පියලෙව්වා. ගම්මු අද කරපු පාඩම අද අපි ඉංග්‍රීසි හොඩියේ දෙවෙනි අකුර තමයි ලිව්වේ නේද? දෙවෙනි අකුර මොකක්ද? B අකුර. B. එතකොට මේ B අකුර ලියන හැටි දැනගත්තා. B අකුරෙන් කියවෙන වචනත් ඉගෙන ගත්තා. ඊට පස්සේ අපි simple B අකුරත් ඉගෙන ගත්තා නේද? simple B අකුරත් ලියන හැටිත් අපි ඉගෙන ගත්තා. එතකොට දැන් අපි capital B දන්නවා, simple B දන්නවා. sound එක මොකද්ද? B. B. තව ක්‍රියාකාරකමක් කරා මොකක්ද? අපි capital B අකුර කොටු කපලා ඇලෙව්වා නේද? ඔන්න අපි ක්‍රියාකාරකම් අද ගොඩක් කරා.
අද අපි කරපු පාඩමට දුවල පුතාලා කැමති නම් ලයික් කරන්න. ඔයාලගේ අදහස් මට අපේ දුවල පුතාලාගේ අම්මලා පල්ලෙහෙන් කමෙන්ට් කරන්න. එහෙනම් දුවේ පුතේ මම අදට පාඩම මෙතනින් ඉවර කරනවා. මම ඉදිරියටත් ඔයාලට පෙර පාසල් පාඩම් අරන් එන්නම්. ඒකට ඔයාලා මගේ channel එක subscribe කරලා තියාගන්න. ඒකට මොකද කරන්න ඕන? පල්ලෙහෙන් තියෙන රතු පාට subscribe button එක click කරන්න. bell button එකත් click කරන්න. එතකොට මම අලුතෙන් පාඩමක් දැම්ම ගමන් ඔයාලට දැනගන්න පුළුවන් මම අලුතෙන් පාඩමක් දාලා තිනවා කියලා. අපේ YouTube channel එකට අලුතෙන් එකතු වෙච්ච දුවල පුතාලා ඉන්නවා නම් මගේ channel එකට ගිහිල්ලා playlist එකේ බලන්න. ඔයාලට මගේ හැරුණු පාඩම් තියෙනවා නම් ඒවත් ඉගෙන ගන්න. එහෙනම් මම අදට ගිහිල්ලා එන්නම් ඔයාලා හැමෝටම සුබ දවසක්.